කරන්නේ සුබෝධානන්ද හාමුදුරුවෝ පිළිබඳව පින්වත් ඔබේ තියෙන ආදරය, ගෞරවය, සෙනෙහස, ලෙන්ගතුකම, දයාව අපේ පන්සලේ අපේ හාමුදුරුවෝ කියන අදහස. ඒ නිසා මහා මෙහෙවරක් සිදු කරන්නට යෙදුණු, ඒ වගේම අපේ කාලේ අතිවරයන් වහන්සේ නමක් හැටියට හැමදාම අපේ හදවතේ වැදුණු මණවිල ශ්‍රී අභය සුමනාරාමාධිපති සුමනානන්ද මහා පිරිවෙන් විශ්‍රාම ලත් පරිවෙණාධිපති අති ගෞරවාර්හ කෝමාරිකේ ශ්‍රී සුබෝධානන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේට සසර වසන තුරු නිවන් දකින තුරු කවම කවදාවත් මෙවන් දරුණු රෝගාබාධයකට පත් නොවේවා. කෙලවර සසර අමා මහ නිවනින්ම සැනසීම උදා කර ගනිත්වා කියන කාරුණික ප්‍රාර්ථනය අපි හදවතින්ම සිද්ධ කරමු. සියලු දෙනාට තෙරුවන් සරණයි. අනිශ්චිතෝ।